ඔය කරුවල යනවා කියන්නේ. ඒ මොකෝ? නියම තැන නතර වෙලා තියෙන්නේ. රත්තරන් අයියේ. ඔව්. ඔයාට කියන්න හුදු අයියේ මොකද මේ හොරකම කට්ටිය චුමු වෙන්නේ නැත්තේ? ඔයාගේ බ්‍රේක් එක නියම තැන වැදිලා තියෙන්නේ. ඔයාට ඔතනම තමයි බ්‍රේක් වදින්නේ. මං දන්නේ නෑ පුතේ, පරණ ඒවා තමයි බ්‍රේක් වදින්නේ. පරණ එකක්ද ඔය? අම්මේ මං දන්නේ නෑ පුතේ, අයියා තමයි කිව්වේ. දැන් වැඩක් නෑ, අලුත් එකක් ගාව නවතින්න. ඒයි. ඔව්. හුදු අයියේ. ඇයි මොකෝ? මේ අයියා චූන් කරලා දෙයිද? සපෝට් එකක් දෙන්නේ නැද්ද? මේ අයියා දෙයිද? ඔහේ ඉස්සරහට ඇවිල්ලා සපෝට් එකක් ඉල්ලන්න. ඔය අයියා දෙනවද? පිටිපස්සේ ඉඳලා සපෝට් ආ එකක් මේ කියනවා දෙනවලු. මෙයාලා දෙයි අප්පුඩියක් ගහලා නේ. ඒක තමයි ඉස්සරහට ඇවිල්ලා අප්පුඩියක් ඉල්ලගන්නේ. ආ ලා ලේ ලයි ලි ලේ ලේ ලා ලයි ලා ලේ ලයි ලි ලේ ලේ ලා ඔය ලා ලා ලයි ලි ලේ ලේ ලා ලයි ලා ලා ලි ලයි ලා ලා ලි ලා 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 ලයි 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 ලා ලයි ලා ලයි ලා ලා ලයි. ඩිංගරයි ඩිංගර ඩිංගයි ඩිංගර ඩිංග ඩිංගර. ඔයාගේ ටියුන් එක හරි ප්‍රමාදයිනේ. ඇයි අර මොකද? මොකද වෙන්නේ නිකන් අම්මේ සීතලේට වකුටු වෙලා. අනේ මේ වෙලාවට සීතලට එහෙම තමයි. නැගලා යන්න ඕනි. ඒයි. ඔව් ඔව් ඔව්. දෙමු එහෙනම් පොඩ්ඩක් ටියුන් කරලා. ටියුන් වෙලා යන්න ඕන. ඔයයි මොකද කියන්නේ? ආ කෙල්ල කැමති වැඩේට. ලා ලා ලයි ලි ලා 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 ලයි ලා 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 ලි ලයි ලි ලා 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 ලයි ලා ලා ලයි ලි ලා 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 ලයි ලා ලා ලි ලයි ලා ලා ලි ලයි ලා ලා ලයි ලා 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 ලයි ලා ලා ලයි ලා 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 ලයි ලා ලා ලයි ලා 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 ලයි ලා ලයි ලි ලයි ලා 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 ලයි. ආ ඩිගරයි ඩිගර ඩිගයි ඩිගර ඩිගයි ඩිගර ඩිගයි සාබොණ්ඩයි ගෙදර ළඟයි ඔන්න හුදු මැණිකේ කක්ක බරයි. හැබැයි ඒක නම් හොඳට නැගලා ගියා. ඒක නැගලා ගියා. හා. නැගලා ගියා නෙමෙයි අයියා මාව හිමීට හිමීට උස්සනවා පුතේ. ඒ ඒ කොල්ලගේ කකුල් දෙක රිදෙනවා. අම්මේ අම්මේ. ඔව්. මේ අය කියනවා යකා මලියේ. හා. ඔහොමම ඉතාම හොඳ චූන් එකක් දාගෙන යන්න. නියම වෙන දාලා තියෙයි. එළි වෙනකොට දායි හොඳ චූන් එක. දායි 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 දායි. අදතත් පැටියා තතතත් දාර පැටියා තතතත් දාර පැටියා තාත්තින් අතේ මොකද පැටියා තත තත් තාර පැටියා තත තත් තාර පැටියා තත තත් තාර පැටියා තාති කෙනා තාර පැටියා. ආ තතතත් දාර පැටියා තතතත් දාර පැටියා තතතත් දාර පැටියා අතන් අතේ අයියා පැටියා තත තත් තාර පැටියා තත තත් තාර පැටියා තත තත් තාර පැටියා තාති කෙනා තාර පැටියා. ආ තතතත් දාර පැටියා තතතත් දාර පැටියා තතතත් දාර පැටියා පෙරකාරයා සෙවල කොටියා. නොදෝමකින් තූ විතරක්. තූ නෙදකින් බලපිය තොඹේ පොළොස් කොට්ටෝරුවක්. තොඹේ. තොගේ තොඹේ සෙවල බේරෙනවා. අනේ පලයන් පුතේ යන්න මේ. උඹනේ බං කොහෙට වෙලා ඉන්නේ මම එනවා ඔහෙට. ඒයි. ඔව්. හුදු අයියේ. හුදු අයියේ. ඔය අයිට කියන්න චූටියට තිබ්බ කට කෑල්ල. අම්මේ අම්මේ දැන් නම් ඒක මොන චූටි නෑ. ඒයි. දැන්. දැන් මුකුත් නෑ. ඔය අයට කියන්න හුදු මැණිකේ. අම්මා. අපේ අම්මේ ඒ හැටියටම ඇදෙන්නේ. හුදු මැණිකේ වෙලා. ඒ. ආ. හිමීට ළමයාව පෙන්නනවා. බුදු අම්මේ. රත්තරන් අයියේ. ඔව්. ඔය අයට කියන්න දූලියට තිබුණ බීඩියක්වත් ගහ ගන්න බැරි. ඒ බං කොහොමද බං ඕක පළල් කරගත්තේ? ඔය අයට කියන්න හුදු අයියේ. ආ. දවසක් මං හොරෙන් කන්න ගිහිල්ලා අහුවෙලා. ආ. මගේ බෙල්ලෙන් අලල්ලා ගිහිල්ලා ඇතිළුවා ලික් ගලේ තොම්බ. තොම්බ ලික් ගලේ ඇතිළුවා. ඊට පස්සේ ඊට පස්සේ තමයි පුතේ පළල් වුනේ. බුදු අම්මේ. ඒ. ඉස්සර නිකන් කුරුළු හොටක් වගේ තිබුණේ. අම්මේ චූටියට තිබ්බේ. දැන් නම් තෙවල බේරෙනවා. දැන් නම් ඉතින් බීඩි පිටියක් උඩ ගැහිලා. බීඩි නෙමෙයි උණ බම්බුවක් ගැහිලා කිව්වා. අම්මේ පුතේ ඒක නෙමෙයි දෙමුද චූන් එක. දාමු බාන්න එහෙනම්. දාමුද නංගි චූන් එක. දෙන්න ඕන චූන් එක චූන් එකට පූඤ්ඤන්. ඒ යෝධයෝ. ඒ. එහෙම නෙමෙයි. එහෙනම් දෙමු හිටිවන පුතේ. කවියක් අහන්න ආසයි. ඈ. හිටිවන කවියක්. අපේ අම්මේ හිටගෙන. හිටගෙන නෙමෙයි බං. එහෙනම් ඉතින් මේ වෙලාවේ බුදියගෙන කියන්නේ. හිටිවන කවියක්. ආ එහෙම. ඔව්. ආ එහෙනම් දෙන්නම් පුතේ එකක්. හා බලමු. ඔන්න මලෙන් ඔය නාමල නෙලාවරෙන්. අහා. අත්ත බිඳේ ගහ උදුරන් ගෙදර වරෙන්. ගහ උදුර ගත්තාම කොහෙද බං ආයේ තියෙන්නේ? කැලණි ගඟේ. ආ. කැලණි ගඟේ ලොරි යනව බලා වරෙන්. නැද්දකි මූ සාහිත්‍ය කනවා. ආදුකාර ලොරි එක නැගී වරෙන්. ලොරිය යන්න වෙනවා තව ටිකක් කොහොමද? මාතර ගඟේ. ආහා. මාතර ගඟේ ඉන්න කිකිලි ගෙපැටි. කොහෙද බං මාතර ගඟේ කිකිලියෝ? ආ. ආ. මගේ තනියට අල්ලපු ගෙදරින් හිටියා. යකෝ තනියට කොහෙද බං අල්ලපු ගෙදර ඉන්නේ? යන ගෙන ලොරි. ආ. යන ගෙන ලොරි පාර නවතාගෙන හිටියා. ආහා. මිනි නොකයි මාතර කිකිලි ගෙපැටියා. නොදෝමකින්. මල්ලි මමයි. අහා. මල්ලි මමයි අකුරට යන වෙලාවේ. ඒක හොඳයි. ඒ මුවා වෙන්න ගහකුත් නැති වෙලාවේ. අහා. ඔය අයට කියන්න හුදු අයියේ. ආ. කලිසමේම බඩ ගියා හතරාමේ. පොඩ්ඩකින් තූ විතරයි. ඇඳ යාමෙන් එර බැස යන වෙලාවට නිකටට අත තියන් බර කල්පනාවක ඉන්න විටදී තනියම හුදකලාවක එන්නද නගේ කවුරුත් නැති වෙලාවක. ඒ මොකටද බං කවුරුත් නැති වෙලාවේ යන්නේ? අම්මේ ඇයි කියනවා ඉතින් කවුරුත් නැති වෙලාවක එන්න ඕනේ නැහැලු ළමයයි මායි විතරයිලු ගෙදර ඉන්නේ. බුදු අම්මේ. ඇයි? එහෙම නෙමෙයි. යකෝ යාළුකමට කතා කරන්නේ. යාළුකමට. චූනදකින් අපි වගේ පෙරේතයෝ. නෑ නෑ මං උඹ උඹගේ යාළුකම මං දන්න. ඔව්. ඒක හරි ගියේ නැද්ද? ඒක හරි ගියේ නෑ. එහෙනම් දෙමු එක රඹුටන් විසි වෙන්න. රඹුටන් නෑ බං මේ කාලේ. අම්මේ. ආ. බාලිකාවියන් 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 ආලට්ට කෙදොරය ඉතිලා හොරෙන් බලාවි වතුර ගේන. නෑ බං මෙහෙට හොඳට වතුර තියෙනවා. ඈ. එහෙම නෙමෙයි. එහෙම තමයි ඉතින් හදිසියට මං කැමති දැනගන්න කොහෙන්ද ආවේ කියලා. රත්තරන් අයියේ. ඔව්. ඔය අයට කියන්න මං ආවා එහෙ ඉඳන්. එහෙ මෙහෙ නෙමෙයි බං ආපු දිහාව ඕන. මං ආවේ කියන මధుරා හුරේ ඉඳන්. මధుරාපුරේ ඉඳලා මොකටද ආවේ? කෙළදි පත්තිනි දෙවියන්ගේ රෙදි කඩාගෙන ආවා. රෙදි කඩාගෙන එන්න එපයි බං. එහෙනම්. එහෙම නෙමෙයි. ඔව්. පත්තිනි දේවතා මෑණියන් වහන්සේගේ දිව ඇති සලුව ගෙන ආවයි කියනවා. මේ නරලෝ ඉන්නා වූ නරින්ට සෙට් කරන්න. එහෙම නෙමෙයි බං. එහෙනම් මේ නරලෝ සිටින්නා වූ නරයින්ට. ඔව්. ඔව්. අන්න හරි. එදා 18 සන්නි ශාන්ති කර්මේ. ඔව්. ඔව්. ගෙනහැර බාලා. සලුපාලි නර්තනය ගෙනහැර දැක්ුවයි කියනවා. සලුපාලි නර්තනය ගෙනහැර බාලා. අන හරි. පත්තිනි දෙවි හාමුදුරන්ගේ දිව්‍ය සලුවෙන් සෙත් අඩලා. ඔව්. ආවඩලා. මේ කරන මේ කටයුත්ත. ගම්පැලැස්සේ සියලුම දෙනාට. අන හරි. මේ පාසලේ ඉගෙන ගන්න දුවා දරුවෝ සියලුම දෙනාට. ඔහොම හරි. මේ ආදි සංගමයටත්. අන්න හරි. ඒ වගේම මේ විදුහල්පතිතුමා ඇතුළු ගුරු භවතුන්ටත්. අන්න හරි. සියලුම දෙනාට. ඔව්. මේ පත්තිනි දෙවි හාමුදුරන්ගේ දිව්‍ය සලුවෙන් සෙත් අඩලා. අන්න හරි. ආවඩලා. ඔව්. අදට වඩා හෙට හොඳයි කියලා. බොහොම හොඳයි. මේ ආදි සංගමයෙන් බලාපොරොත්තු වෙනා බුදුමැදුර විවෘත කර නවීකරණය කර ගැනීමේ කාර්යය අන්න හරි. ඉතාම අනර්ඝ ආකාරයේ සිදු කර බොහොම ගැනීමේ හොඳයි. අවස්ථාව ලැබේවා කියලා. අන්න හරි. නේද? ඔව්. මේ වටේම එක්කහු වෙලා ඉන්න ශක්තිය තමයි ශක්තිය. වසර 2600 තිස්සේ පැවතෙන්නා වූ මේ නර්තන කලාව. අන්න හරි. අපි ගෙනහැර පාලා මේ ලේ ධාතුව පිරිසිදු කරනවා මිසක් අන්න හරි. අටවාචාලකමට ඒව මේවා කියන නෙමෙයි ගුරුතුමා. වාසනාවන්. නේද? ඔව්. ඉතින් ගුරුතුමා පහතර නර්තන සම්ප්‍රදායේ 18 සන්නියෙන් ආ වූ සලුපාලි ගෙනහැර පාලා. බොහොම හරි. මේ දුවා දරුවන්ටත් දැක ගන්න ලෑස්තිලා. අන්න හරි. කට අරගන්න බෑ ඉතින් ඉස්කෝලයක් නේ. ඔව්. ඉතින් සුදු අයියේ. අන්න හරි. ඒක හන්දා. බොහොම වාසනාවක්. පුතේ සෙත් කියවන. වාසනාවක්. ඔව්. මේ සියලු දෙනාට සෙතක් සාන්තියක් කරලා අන්න හරි. යන්න අවසරයි කිව්වා. බොහොම හොඳයි. දෙන්නා දෙන දෙන නා දෙන දෙන්න අනා දෙන නා දෙන නා දෙන දෙන්න. ඉර. මොකද ලැබෙල්ලේ ආදි උර දෙවල මෙත අද දනගිල්ලේ බඩ වතුරද දන දෙන වලල්ලේ ආදොර අර පලයන් බදුල්ලේ දියල්ලේ. මේ කප පවතින තුරා කිසියක් ලක්වත් නොවන්න. කාර්ය පුරා නිරෝගී සම්පත් ලබන්න. නත දෙවිඳු අනුහසයෙන් ධර්මත් දේශය වැළෙන්න. සියලු අකැප දොස දුරු වී ඔබ සැමටම සෙත සැදෙන්න. රුවන් සිසිල සොමී ගුණෙහි ලතාවයි. රුවන් වැලක මිනි ඇමුණු ලතාවයි. ගුවන් වලෙන් මල් වැසි වරුසාවයි. සොඳින් ඔබට සෙත දෙන්නේ වතාවයි. දළදා ගිර ගුණ තුන් ලොව පැතිර යන අනසක පවතින වයි මේ මුළු දෙරණා. අනවින රෝග දුක් දුරු කොට බල වඩනා. ගණපති නුවණ ලැබ සතොසින් ආවඩනා. ඕහා.